ටික කාලෙකින් නම් AI වලිනුත් හදලා තියෙයි. ඔය මං දැක්කා ඊයේත් මං හැප්පිලා කියලා දාලා. තිබ්බා. ඔය වාහනේ කුඩු කරලාලු කියලා. ඕන එක. මේ වචන වලින් කරන්න පුළුවන් දේ තරම ඔය ඇත්තන්ටත් ඕන නම් ඕක කරලා බලන්න යනකොට. ඔය කාට හරි තෝතෝ කී කියා යන්නකෝ. මිනිස්සුන්ට කේන්ති යන්නේ තෝ කියනකොට ඔයා කියනකොට. පස් දෙනෙකුට තෝ කියලා පස් දෙනෙකුට ඔයා කියන්නකෝ. අර පස් දෙනාට මං වක් කියන්නේ නෑ හැබැයි. ඉතුරු වුණොත්. ඉතුරු වුණොත්. වෙනතුනේ මේ වචන හරි ශිෂ්ට වෙන්න ඕනේ. පැහැදිලිද මන්ද මං මේ කියන ඒවා? මේ කතා බහ කරන්න පුළුවන්, මේ කට දිග අරගන්න පුළුවන්. මේ ආත්ම භාවය ලැබුණෙම ඔය හැමදාම කතා කරන්න හම්බෙන්නේ නෑ. ඒ හින්දා හැමදාම වගේ මං සඳ ලංකාවෙත් යෝජනා කරනවා. කාගේ හරි හිතක් රිදෙනවා නම්, කවුරු හරි පහත් කිරීමේ අරමුණින් නම් අධිෂ්ඨාන කරගන්න මේ බණ සංවිධානය කරපු එකේ ප්‍රතිඵලයක්වත් තියෙන. මේ මං මේක හැම තැනම වගේ කියනවා. අර හිතක් රිදෙනවා නම් කාටවත් තෝ කියලාවත් කියන්න එපා පින්නතුනේ. අද ඉඳන් පුරුදු වෙන්නකෝ. බැරිද? හිතක් රිදෙනවා නම් කාගේ හරි.